ණයට ටීවී එක හදාගන්න පුළුවන් ද බලන්න ආවේ. හැබැයි හවසට අනිවාර්යෙන් පුළුවන් වුණොත් සල්ලි ගෙනත් දෙන්න. හරිනම් හවස එන්න. ආ එහෙනම් මං ටීවී එක තියලා යන්න. නෑ, ටීවී එක අරන් ගිහිල්ලා ටීවී එකයි සල්ලි දෙකම අරගෙන හවස එන්න. එහෙම හොඳද මං? එහෙම හොඳයි. ආ හරි. ඒ පාන්දරම වැඩ පටන් ගන්න හදද්දිම ඇවිල්ලා ණයට ඇවිල්ලා දවස්ම කාලා කන්න. කාලා කන්න. කාටද ඔය බොරු කරන්නේ? අයියේ මේ මේකට කරන්ට් එක එනවද කියලා බලන්න, මේ මල්ටිමීටර් එක තියලා බලන්න ඕනද? නෑ ඕනේ නෑ, දිව ගාවලා බලන්න. කරන්ට් එක එනවා. මොකද්ද බං සද්දයක් ඇහුනේ? අයියේ මේ රේඩියෝ එකට මොකද්ද වෙලා චුට්ටක් බලලා හදා දෙන්නකෝ. මොකද්ද මේකේ ලෙඩේ? මුලින්ම පොඩ්ඩක් හොඳ කැක්කුම ඇල්ලුවා, කැක්කුම අල්ලලා ඉවරලා පපුව රිදෙන්න ගත්තා. දැන් නම් පොඩි අප්‍රාණික ගතියක් තියෙනවා සෑහෙන්න, මේ හුස්ම ගන්න අමාරුයි අයියේ. තමුසෙගේ ලෙඩ නෙමෙයි ඔය මේ රේඩියෝ එකේ තියෙන ලෙඩ ගැන ඇහුවේ. ආ, ඕකේ තියෙන ලෙඩ කියන්නේ අයියේ මේ ඇහෙන්නේ නෑ පොඩ්ඩක්. ඇත්තටම ඇහෙන්නේ නෑ. දානවා දානවා ඇහෙන්නෙම නෑ ඒක. මුන්ට ඉතින් මේක ඇහෙයි ඈ. අපි කියන මගුලක් ඇහෙන්නෙත් නෑ. මේ මේකේ නෙමෙයි අවුල තියෙන්නේ. ඔය එකේ කන් දෙකේ අවුල තියෙන්නේ. මොනවා? ඩිස්ප්ලේ ගිහිල්ලා? ඩිස්ප්ලේ ගියපු මගුලක් නෙමෙයි ඔයි. ඔයගේ කන් දෙක ඇහෙන්නේ නෑ. එච්චර ගාණක් යනවා? ඕනේ ඕනේ.